Hello, welcome back. Right. ඉතින් අපි දැන් මේ වෙද්දි JavaScript පටන් අරගෙන තියෙන්නේ. අපි ඉතින් ඒක කතා කරමු internal JavaScript ගැන. අපි කලින් වීඩියෝ එකේ කතා කරා inline JavaScript ගැන. right. ඒකේ ගොඩක් සරල දෙයක් අපි අර inline CSS පාවිච්චි කරා වගේ තමයි. මෙතනදී අපි internal JavaScript පාවිච්චි කරන්න යන්නේ. right. හැබැයි ඔයාලට දැන් ප්‍රශ්නයක් ඇති. ඇයි අපි internal CSS වගේම internal JavaScript use කරන්නේ කියලා? දෙකටම තියෙන සමාන හේතුව මොකද? අපේ කෝඩ් එක අපිට ගොඩක් clean විදිහට තියාගන්න ඕනේ. ඒ වගේම මෙහෙට බලන්න පුළුවන් මෙතන අපි inline JavaScript එක use කරද්දී ඒක edit කරන්න ගියොත් ඒ වගේම අපිට page එකේ තැන් ගොඩ එකක edit එක කරන්න වෙනවා. ඊට අපිට ගොඩක් ලේසි අපේ JavaScript එක එකම තැනකට ගත්තාම. right. හැබැයි ඔයාලට මතකද අපි CSS කොටස අපි type කරේ අපේ head section එක ඇතුලේ internal CSS කොටස අපි type කරේ අපේ head section එක ඇතුලේ මම මෙතනදී අපේ JavaScript කොටසට මම මෙතනදී අපේ JavaScript කොටස type කරන්නේ නම් මෙතන body section එක ඇතුලේ right ඉතින් සාමාන්‍යයෙන් අපිට තියෙන පුරුද්දර කරන ඒ වගේ සම්මතයක් විතර කරන දේවල් තියෙනවා අන්න ඒ වගේ දැක්කම මෙතන අපි JavaScript කොටස අපි type කරන internal JavaScript කොටස අපි type කරන ගන්නේ අපේ body section එකේ අවසානට ඒ කියන්නේ අපේ page එකේ content එක load වෙච්ච ගමන්ම අපේ JavaScript කොටස load වෙන පහසු වෙන තමයි මේ විදිහට content එක අවසානට අපේ internal JavaScript කොටස අපි type කරන්න ගන්නේ. right. ඉතින් මම මෙතන type කරන script කියලා. right. okay. ඉතින් ඔයාලට මතකද අපි කලින් ආර CSS type කරද්දී style කියලා පටන් ගත්තා. ඒ කියන්නේ script කියලා මම type කරනවා. ඊට පස්සේ මම type එක දෙනවා. right. මෙහෙම type එක දුන්නාම අපේ browser එකට ගොඩක් ලේසියෙන් ඒක අඳුර ගන්න පුළුවන් වගේම run වෙද්දී ඒක ගොඩක් පහසු වෙනවා. right. okay. text කියලා මම දෙනවා. text කියලා දීලා ඉතින් මෙතන JavaScript කියලා මම දෙනවා. right. මම මෙතන JavaScript කියලා දෙනවා. double quotation දාලා මේ close කරගන්නවා. right. ඒ වගේම මම මෙතන පල්ලෙන් අපේ script tag එක close කරගන්නවා. right. okay. දැන් අපි මෙතන script tag දෙක අතර තමයි අපිට ඕන කරන code එක ලියන්න අපි JavaScript වල අපිට run වෙන්න ඕනේ code එක මොකක්ද කියලා ලියන්නේ. right. ඔයාලට මතක ඇති මම මෙතනදී use කරේ මේ inline JavaScript එක මම use කරේ මේ button එක උඩ click කරාට පස්සේ මෙතන එකක් run වෙනවා. ඒ කියන්නේ මේ button එක උඩ මම මේක click කරාම මෙතන කියනවා welcome to Hackinglk කියලා. right. අපි මෙතන දෙමු අපේ page එක load වෙච්ච ගමන් අපේ JavaScript එක run වෙන්න ඕනේ. ඔය දැකලා ඇති සාමාන්‍යයෙන් සමහර YouTube channel වල link එක share කරලා තියෙනවා Facebook එකේ නැත්නම් වෙන තැනක. ඉතින් මම මේ link එකෙන් ඒ YouTube channel එකට ගියපු ගමන් වගේ අහන්නේ මේක subscribe කරන්නද කියලා. ඒ කියන්නේ page එක load වෙනවත් එක්ක මෙතන JavaScript එක run වෙනවා. run වෙලා වගේ අහනවා. ඔයාට notification එක alert කරනවා. මේක subscribe කරන්න කියන එක. right. ඉතින් ගොඩක් පැහැදිලිද ඒක ඔයාට ඒ වගේ අත්දැකීම් ඇති අනිවාර්යයෙන්ම. right. අපි ඒක කරන්නේ කොහොමද කියලා මෙතනින් කතා කරමු. ඉතින් මම මෙතන type කරන alert කියලා අපි කලින් use කරපු command එක මම මෙතන use කරන alert කියලා type කරලා මම මෙතන දෙනවා. right. මම මෙතන දෙනවා අපි දෙමු subscribes කියලා මම මෙතන නැත්තම් මෙතන Hackinglk කියලා විතරක් දෙමු. right. okay. Hackinglk කියලා මම type කරලා අපහම මෙතන මේක double quotation දාලා close කරගෙන වරහනත් close කරගන්නවා. right. okay. අපි මේක save කරලා run කරලා බලමු. right. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් බටන් එකක්වත් මොකක්වත් click කරේ නැහැ අපේ page එක load වෙනත් එක්කම මෙතනින් එනවා Hackinglk කියන notification එක එනවා. right. ඉතින් අපි මෙතන බටන් එක click කරේ නැහැ අපසර බලමු මෙතන page එක load කරපු ගමන් මෙතන Hackinglk කියන notification එක එනවා. right. ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අපි සාමාන්‍ය CSS ලියදී මේක පුරුද්දක් විදිහට කරා මෙතන අවසානට semicolon එක දානවා. ඒක අනිවාර්යෙන් දාන්න semicolon එකෙන් දැම්මම අපේ code එක සම්පූර්ණ මෙතන ඉවරයි කියලා මෙයාට අඳුර ගන්න පුළුවන් වෙන්නේ. right. ඒ වගේම ඔයාලට පොඩි ප්‍රශ්නයක් ඇද්ද දැන් මෙතනදී මම මෙතනදී අපේ අදාළ word එක ගැන අපිට display කරන්න ඕන word එක දැන් මෙතන single quotation ඇතුලේ ඒ වගේ මෙතනදී අපිට display කරන්න word එක දැන් double quotation ඇතුලේ. right. මම ඒක zoom කරගන්න අපසරයක් ඔයාලට මෙතන පැහැදිලිව පේන්න. okay. right. දැන් මෙතන බලන්න මෙතනදී මම මෙතන double quotation වලින් පටන් අරන් මේක double quotation වලින්ම පටන් ගත්තා නම් මෙන්න මේ කොටස මම එක කොටසක් විදිහට මෙන්න මෙතන ඉඳන් මෙතන double quotation එක මෙතන double quotation එක දැම්මා මේ කොටස මම එක විදිහට විදිහට සලකනවා. එතකොට මම පොඩ්ඩක් confused වෙනවා හරියට මොන කොටසද run කරන්න ඕන කියන එක ගැන. right. ඒ හින්දා තමයි අපි සාමාන්‍යයෙන් මේ double quotation හරි use කරන වෙන තැනකදී අපි මේ දෙක මාරුවට use කරන්නේ. right. මෙතන double quotation වලින් අපි විශාලක cover කරලා තියෙනවා. ඒ වගේම ඒක ඇතුලේ තියෙන එක single quotation වලින් අපි cover කරලා තියෙනවා. right. ඒ වගේම මම ඔයාලට මුලින් කිව්වා Chrome browser එක install කරගන්න අපිට ඉස්සරහට උදව් වෙනවා කියලා. ඉතින් එතන තියෙන special feature එක තමයි Chrome console එක. right. අපි ඒක කොහොමද use කරන්නේ කියලා බලමු. මම මෙතන right click කරන අපේ page එකේ right click කරලා මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් inspect කියන එකට යන්න. right. okay. inspect කියන එකට ගියාට පස්සේ මෙතනින් තියෙනවා console කියලා. right. මම මේක zoom කරගන්න බලමු. right. ඔයාලට දැන් මෙතන පේනවා මේ elements වලට මේ පැත්තේ තියෙනවා
දකුණු අත පැත්තේ තියෙන console කියලා ටැබ් එකක් තියෙනවා. right ඒකේ ක්ලික් කරන්න. okay. මෙතන console එක අපිට use කරන්න පුළුවන් අපේ JavaScript එක අපිට කලින් ටෙස්ට් කරලා බලන්න මේ console එක use කරන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් හොඳ feature එකක්. right ඒ කියන්නේ මම මෙතනදී මේ alert Hackinglk කියන එක මම මෙතනට ඇවිල්ලා type කරනවා. right okay. alert අපි Hackinglk කියලා අපි text එකක් දෙමු පොඩ්ඩක් වෙනස් එකකටත් එක්ක. right මම මෙතන Facebook කියලා දෙනවා. right okay. දැන් බලමු මේ කොහොමද රන් වෙන්නේ කියලා. මම සාමාන්‍ය විදිහට JavaScript එක මෙතන type කරලා enter කරපු ගමන් අපි මෙතන මේ console එකේ type කරපු JavaScript එක රන් වෙනවා. right මෙතන බලන්න Facebook කියලා තියෙනවා. right මෙතන තියෙන මේ alert එක නෙමෙයි රන් වෙන්නේ. මෙතන තියෙන මේ Hackinglk කියන code එක නෙමෙයි රන් වෙන්නේ. මොකද අපි ඒක refresh කරොත් විතර ඒක රන් වෙන්නේ. අපි මෙතනදී මේ JavaScript එක රන් කරන්න අපිට check කරලා බලන්න. right console එක මම මෙතන type කරලා මේක enter කරපු ගමන් අපේ JavaScript එක රන් වෙනවා. right ඉතින් අපි අද කතා කරේ internal JavaScript ගැන. අපි ඊළඟ වීඩියෝ එකට එතනින් තවත් මේ JavaScript ගැන කතා කරමු. right ඉතින් ගොඩක් interesting දේවල් කතා කරන්න තියෙනවා. අපි ඊළඟට වීඩියෝ එකකින් ඒ ගැන කතා කරමු.